හායි ගයිස්, මම අද ඔයාලට පෙන්වන්න යන්නේ ලංකාවේ පුංචිම ගම්මානය වෙන වල්පලමුල්ල ගම්මානය. මේ ගම තමයි යාළුවනේ මගේ උපන් ගම. මේ ගමට එනවා නම් නක්ලස් දූවිලි ඇල්ලට යන පාර දිගේ කිලෝමීටර් 4ක් එන්න ඕනි යාළුවනේ. මේ එන අතරතුර මාරම ලස්සන ලොකේෂන් කිහිපයක්ම හම්බ වෙනවා. දැන් මං මේ ඉන්නේ ඒ වගේ ලස්සන ලොකේෂන් එක. මං බැක් කැම් එක දාලා යාළුවනේ ඔයාලට පෙන්වන්නම් කොහොමද මෙතන තැන කියලා. බලන්නකෝ කොහොමද කියලා. මේ තමයි යාළුවනේ වල්පලමුල්ලේ වැව. දැන් නම් මේක පුරන් වෙලා ගිහිල්ලා තියෙන යාළුවනේ. ඒ වුණාට වැහි කාලෙට මේක සම්පූර්ණයෙන්ම වතුරෙන් පිරීලා යනවා. මේ දැන් නම් වැස්ස පොඩ්ඩක් අඩු නිසා මේ පිරීලා නෑ සම්පූර්ණම. නැත්තම් මේක සම්පූර්ණයෙන්ම පිරීලා යනවා. දැන් බලන්නකෝ යාළුවනේ මෙතන කොහොමද ලස්සන කියලා. වටේට විව් එක. මම දැන් වල්පලමුල්ල ගමට ඇවිල්ලා ඉන්නේ. වල්පලමුල්ල ගමට එනකොටම පළවෙනියටම හම්බ වෙන්නේ යාළුවනේ අපට මේ උළුවහලා තියෙන ගෙදර. අපි ළඟටම ගිහිල්ලා බලමු කොහොමද එතන තැන කියලා.